ඇටෙන් පොත්ත ආව විතර කපුට කෙටුව පල්ලේට. ඉෂි කෑෂ් කේස් නඩුව කෑව ගංජා බැලේට. ගම්මානෙට පත්තිනි ටවුන් එකේ සෙට් වෙන්නේ රැලේට. නගරෙට ඔයාව ගැලපෙන්නේ නෑ ලයින් වෙයන් කැලේට. මගේ රැප් සමහරුන්ව වෙලා යනවා බ්ලාස්ට්. ඉහළ පන්ති පහළ පන්ති සීනියර් මිඩල් ක්ලාස්. පාරේ ලිව්වා විභාගෙ මං සමාජ ඉහළින් පාස්. අපේ සාලේ මැද ටේබල් වල බොන්සයි කුෂි වාස්. මුළු ප්‍රාන්තෙටම කවර් කරලා ගැහුවා ගැන්ග්ස්ටර් රැප්. වටේ ඉඳන් බයිලා නොදා ගහපන් මල්ලි ක්ලැප්. උඹෙයි මගෙයි වෙනස බොසා ගව් ගානක ගැප්. පිටිපස්සට කැප් ඉස්සරහට සැක්. වත්තේ ඉඳලා ටවුමට මට ට්‍රාන්ස්පෝට් වීල් එකෙන් මොබයිල් එකේ මහ තුරු අහනවා කඩලා නෙමේ සීල් එකෙන්. මල් මනාලි කෝර මෝර මොනාද ඕනේ මීල් එකෙන්. හිතවත් නෑ ගනුදෙනු විතරයි අපේ මේ ඩීල් එකෙන්. අඩිය තියන් පරිස්සමෙන් ඉන්න ඇඟ බේරන්. පොරව ගහලා උඩ පනින්නේ ඇයි ගැහුව තුරුම්පු හේරා. රාලහාමි හොරාගේ අම් මගෙන් අහනවා පේන. හොල්මාද සෙනියා එක්ක අදින්න තොට ගේම. පොඩි කාලේ ඉඳන් බැස සමාජෙ දන්නවා මේකේ රස්නේ. කොල්ලොන්ට ආතල් මේක ලොල්ලොන්ට වස්නේ. යටි හිතේ තරහ බං මේ ඇති කරන්නේ ප්‍රශ්නේ. උඹ ගංජා පැලේට නඩු කනකොට අපි වැව්වේ කුෂ් ගස්නේ. එවෙල කණ්ඩ බැරි මිති තිත උනා නරියට. ඇඟිල්ල තරම දැනගෙන හැසිරියල්ල හරියට. රැප් කරන්න ලේසිලු දැන් තෙත් වෙලා ඒ දැරියට. ආඩි දෙන්නම හාල් දැම්මා මේ රැප් කැඳ හැලියට. කියපන් ඒසා. උඹ ඔතනින් ගාපන් මං අතනින් ගන්නම්. මාව අල්ලන්ඩ උඹට දුරයි තව ගව්වක්. තාර කපල ෆිනිෂින් එකේ විදලා දැම්ම තව්වක්. මැණික් ගලට පයින් ගහලා අතට ගත්ත පවුමක්. මූ හදවතේ ඩෝ මීරිගම නම් එළ කිරි ටවුම. සුදු ඔක්කොම උඹලා ඇවිත් මම තනි කල්ලා. තාල වර්ගෙ සෙල්ලම ඩෝ නෑනේ මේකේ දල්ලා. කරටියේ මම ඉන්නේ කොල්ලෝ කපනවා දැන් වල්ලක්. බොරු කිව්වනේ සමහරු බං දිවුර අම්මා පල්ලා. සෙනියා තමා සූටින් බොස හේෂ තමා මාටින්. දුක අරන් සැප වරහන් ඩෙලි ආතල් පාටි. මැද්ද කාලා මම දැන් කපුටට විසි කර වාටි. කටින් ගහයි ආටි අතින් පයින් කරාටි. මීරිගම බෝතලේ මේක අපේ පැත්ත. ඇත්ත වහලා මොත්ත දැම්මොත් අතට ගන්නෙ කැත්තා. මං අපේ වැයි කියේ බොසා මේක ගලව යන්නේ බොත්තා. ධාතු මිතුරු හරි කරදර කාලා කන්නි හැත්තා. ලයින් එපා මට කඩන්නේ තෝගේ කට. රෝලින් මම ආස පුතා එපා තැටි බට. නොම්බර් එකේ වණ්ඩි වලින් ගානා මේ වට. නිදහස මෙහෙ උතුරනවාඩු ශ්‍රී ලංකාව රට. මගේ අඳුරු වෙල්යායේ උඹලා සුදු කොක්කු. ගියවිල්ල නම් ඔස්තාර්ලා බෑලා නෑනේ හක්කු. හේෂ සෙනියා MCT bro new school ලොක්කු. ලොකු ලොකු අය වැඩ කරද්දි කැපෙනවා පොඩි පක්කු. පෙනුමෙන් දැන් සමහරු අපේ මනුස්සකම් මැන්නා. එකට ඉඳලා ධාතු මිතුරෝ පිටිපස්සෙන් ඇන්නා. රැප් කරන්න එපා කියලා සමහරු මට බැන්නා. ඉදිරිය අපි පැහැදිලි ඩෝ මුල් පියවර දැන්නා. දැම්මා දැම්මා. මීරිගම ප්‍රාන්තේ බෝතලේ බෝඩරේ මොකද වෙන්නේ බස්නා හිර. පහ පහ පහ.